Hi guys, කොහොමද ඔයාලට ඉතින් අද වෙනස් වීඩියෝ එකක් ලැප්ටොප් එකක් ස්පීඩ් කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි ගේන්නේ. ඉතින් මම මේක පළවෙනි පාරට යූස් කරන්නේ. ඔයත් බලන්න try කරලා මම කලින් වීඩියෝ එක රෙකෝඩ් කරපු නිසා කියන්නේ ගොඩක් ඉෆෙක්ටිව් වුණා. ඔයාලට බලා ගන්න පුළුවන් before after videos තුත්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර ඉෆෙක්ටිව්ද කියලා අපි මේ යූස් කරන මෙතඩ් එක ඔයාගේ ලැප්ටොප් එකේ එහෙම නැත්නම් කම්පියුටර් එකේ ස්පීඩ් අප් කරගන්න කියලා. ඉතින් වැඩි කතාවක් නැහැ. අපි යමු වීඩියෝ එකට. ඉතින් ඊට කලින් මතක් කරන්න ඕනේ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. Right guys, ඉතින් ඔයාලා හැමදාම ඒ කියන්නේ මොකක් හරි කම්පියුටර් එකේ සෙටින් එකක් චේන්ජ් කරන්න කලින් මෙන්න මේ රීස්ටෝර් පොයින්ට් කියන එකක් ක්‍රියේට් කරගන්න ඕන අනිවාර්යයෙන්ම. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ පරණ සෙටින්ස් ටික රීස්ටෝර් කරගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ රීස්ටෝර් පොයින්ට්ස් වලට ගිහිල්ලා මෙන්න මේ වගේ තියෙන ඔයාලට පුළුවන් මෙතන සිස්ටම් රීස්ටෝර් කරගන්න වගේම මෙතන තියෙනවා කන්ෆිගර් කියලා. ඔයාලට පුළුවන් මේ කන්ෆිගර් කියන එක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මෙතන මේ තියෙන සෙටින් එක 105ත් 7ත් අතර වගේ ප්‍රමාණයක් තියාගන්න. ඒ වගේම මතක තියාගන්න උඩ තියෙන මේ turn on කියන එකත් තියාගන්න ඕනේ. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙතන මේ create කියන එක දෙන්න. ඔයාලට පුළුවන් මෙතන කැමති නමක් දෙන්න. මම මෙතන optimization කියලා දෙනවා. optimization කියලා දීලා මෙතන create කියන බටන් එක මම ක්ලික් කරගන්නවා. ඉතින් මේ විදිහට මේ create කියන බටන් එක ක්ලික් කරාට පස්සේ විනාඩි ගාණක් එහෙම නැත්නම් තප්පර ගාණක් ඇතුළත ඔයාගේ කම්පියුටර් එකේ ස්පීඩ් එක අනුව ඔයාලට පුළුවන් මේ register point එකක් create කරගන්න. ඉතින් මේ register point එක create වුණාට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පුළුවන් මෙතන close කරගන්න. දැන් ඔයාලට පුළුවන් close කරගත්තට පස්සේ මේ යටින්ම තියෙන OK බටන් එක touch කරගන්න. ඉතින් මේක touch කරාට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන settings ටික change කරන්න. ඉතින් අපි ඊට කලින් බලමු මගේ කම්පියුටර් එකේ දැන් performance කොහොමද ස්පීඩ් එක processor ස්පීඩ් එක කොච්චර services run වෙනවද RAM එක කොච්චර use වෙනවද කොහොමද hard drive එක use වෙන විදිය කියලා. ඉතින් ඒක බලනවා මම දැන් යනවා task manager එකට. task manager එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ interface එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ RAM එකේ ඔයාගේ processor එකේ එහෙම නැත්නම් ඔයාගේ computer එකේ තියෙන ඔක්කොම performance වල details බලා ගන්න. ඉතින් මගේ performance ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට services 175ක් run වෙනවා. හරිද? services 175ක්. ඒ වගේම ඔයාලට utilization එක බලා ගන්න පුළුවන්. ඒ වගේම processor speed එක බලා ගන්න පුළුවන්. ඒත් එකම තව ගොඩක් details ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තමයි අපි settings ටික හදාගන්න. ඒ වගේම tweak එක use කරන්න කලින් තියෙන විදිය. ඉතින් disk එක 100%ක් use වෙනවා. ඒ වගේම RAM එක 146ක් use වෙනවා. ඔයාලට පුළුවන් කිසිම application එකක් මගේ run වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු දැන් මේ settings ටික add කරාට පස්සේ කොහොමද මේ වගේ performance කියලා. right මම දැන් task manager close කරලා මෙන්න මේ විදියට ඔයාගේ settings වලට යනවා. ඒ කියන්නේ ඔයාගේ computer එකේ එහෙම නැත්නම් laptop එකේ settings වලට යන්න ඕන. settings වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින්ම තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් search කියලා එකක්. ඔයා මේ search කියන එක click කරගන්න ඕන. search කියන එක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් search in windows කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒක click කරගන්න. ඉතින් ඒක click කරාට පස්සේ ඔයාලට පුළුවන් යටට scroll කරගන්න. කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් advanced setting එකක්. මෙන්න මේ advanced settings කියන එක ඔයා click කරගන්න ඕන. ඉතින් ඒක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක් එනවා. ඔයාලට පේනවා ඇති මගේ lap එක කොච්චර slowද කියලා. දැන් පේනවනේ දැන් එන වෙලාව තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන advanced කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒක click කරගන්න. ඒක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක් එනවා. තප්පර කිහිපයක් ඇතුළත වගේ interface එකේ මගේ lap එක slow නිසා තමයි මේ මෙච්චර වෙලා යන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙන selection ටිකක් ඔයාගේ lap එකේ select කරලා තියෙනවා නම් මේ ඔක්කොම unselect කරගන්න ඕන. කිසිම දෙයක් සිලෙක්ට් කරලා තියාගන්න එපා. ඔක්කොම අන්සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් මෙතන යටින්ම තියෙන OK බටන් එක ක්ලික් කරගන්න. ඉතින් OK බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ ක්ලෝස් වෙනවා මේ ටැබ් එක. ඊට පස්සේ ඔයාලට ඊළඟ ටැබ් එකත් ක්ලෝස් කරගන්න පුළුවන් මේ විදිහටම. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේ ටැබ් එකත් ක්ලෝස් කරගන්න. ඉතින් මේ ටැබ් එකත් ක්ලෝස් කරගෙන අපි යමු ඊළඟ සෙටින් එකට. ඉතින් මේ ටැබ් එක ක්ලෝස් කරලා ඔයාලට පුළුවන් හෝම් එකට යන්න. මම දැන් මේ උඩින්ම තියෙන හෝම් එක ක්ලික් කරගන්නවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ සෙටින්ස් වල හෝම් එකට ඔයා යනවා. ඉතින් හෝම් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ සෙටින්ස් ගොඩක්. දැන් ඔයාලට පුළුවන් මෙතන තියෙන බලා ගන්න මෙන්න මේ privacy කියන එක. privacy කියන එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටට scroll කරාට පස්සේ මෙන්න මේ වම් පැත්තෙන් තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන other devices කියලා එකක්. ඉතින් ඔයාලට පුළුවන් අන්නේ other devices කියන එක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන switch එකක් on වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ switch එක off කරගන්න. ඉතින් මේ switch එක off කරලා ඔයාලට පුළුවන් ආයෙත් back වෙන්න කලින් ඔයාලට කරගන්න තියෙනවා මෙතන background apps කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ background apps කියන එක select කරගන්න. ඒක select කරලා ඔයාලට පුළුවන් මේ on වෙලා තියෙන එක switch off
කරගන්න. ඉතින් ස්විච් ඔෆ් කරගත්තට පස්සේ ඔයාගේ ලැප්ටොප් එකේ එහෙම නැත්නම් කම්පියුටර් එකේ රන් වෙන බෑග්ග්‍රවුන්ඩ් ඇප්ස් ඔක්කොම ඩිසේබල් වෙලා යනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මොකක් හරි ඇප්ලිකේෂන් එකක් එනේබල් කරගන්න ඔයාලට පුළුවන් මේක මැනුවලි ඩිසේබල් කරන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ ඔයාලට කරන්න තියෙන්නේ උඩට ගිහිල්ලා ආයෙත් අර ටර්න් ඔෆ් කරපු බටන් එක ඔන් කරගන්න ඕන. ඊට පස්සේ අනවශ්‍ය ඇප්ස් හැම එකම ඔයාලට පුළුවන් ඩිසේබල් කරන්න. අවශ්‍ය ඇප්ස් ටික විතරක් මෙතන එනේබල් කරලා තියාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මට අවශ්‍ය ඇප්ස් ටික විතරක් මම එනේබල් කරලා තියෙද්දි අනවශ්‍ය ඇප්ස් ඔක්කොම මම මෙතන ඩිසේබල් කරනවා. ඉතින් මේ විදිහට මම ඩිසේබල් කරගත්තට පස්සේ ඉතුරු වෙන්නේ මගේ Windows Security application එක විතරයි. ඉතින් මේ application එක අනිවාර්යෙන් ඔයා ඉතුරු කරගන්න ඕනි startup එකේදී. ඒ නිසා ඔයාට පුළුවන් මේක background run වෙන්න ඉතුරු කරගන්න මෙන්න මේ Windows Security කියන application එක. ඉතුරු හැම application එකක්ම ඔයාට පුළුවන් disable කරගන්න කිසිම අවශ්‍යතාවයක් නැත්තම්. right ඉතින් මේ විදිහට disable කරගත්තට පස්සේ අපිට පුළුවන් ඊළඟ setting එකට යන්න. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් වම් පැත්තේ තියෙන tools ටික. ඒ tools වලින් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා app diagnostics කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේක click කරගන්න. ඉතින් ඒක click කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. දැන් ඔයාට පුළුවන් මෙතන මේ switch on වෙලා තියෙන එක switch off කරගන්න. ඒක switch off කරගත්තට පස්සේ settings වල හදාගත්තු settings ටික හරිය අපිට මෙතන දැන් ඔයාට පුළුවන් මෙතනින් home එකට යන්න. ගිහිල්ලා ඔයාට පුළුවන් මෙතන updates and security වලට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාට පුළුවන් delivery optimization කියන එක click කරගන්න. ඒක click කරලා මේ system එක on වෙලා තියෙන එක ඔයාට පුළුවන් මේක switch off කරගන්න. ඉතින් ඒක switch off කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ආයෙත් ඔයාගේ home එකට යන්න. ඉතින් මෙතන තිබිච්ච ඒ කියන්නේ ඔයාගේ settings app එකේ තිබිච්ච settings ටික දැන් සම්පූර්ණයෙන්ම complete කරලා ඉවරයි අපි. දැන් ඔයාට කරන්න තියෙන්නේ අර පල්ලෙහා තියෙන description එකේ හරි pin comment එකේ හරි දාලා තියෙන link එකක්. අන්න ඒ link එකෙන් ඔයාට පුළුවන් මෙන්න මේ file එක download කරගන්න. ඉතින් මේ file එක download කරලා ඔයාට පුළුවන් extract කරගන්න. මෙන්න මේ විදිහට extract කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ file එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් අන්නේ file එක ඇතුළට යන්න. ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ optimization කියලා exe file එකක්. ඔයාට පුළුවන් මෙන්න මේක run කරගන්න. ඔයාට පුළුවන් run as administrator කරන්න. එහෙම නැත්නම් double click කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. right දැන් ඔයාට මෙන්න මේ තියෙන settings ටික copy කරගන්න ඕන ඔයාගේ laptop එකට. එහෙම නැත්නම් ඔයාගේ application එක open කරගත්තට පස්සේ ඔයාගේ තියෙන settings ටික නෙවෙයි මෙන්න මේ settings ටික අනිවාර්යෙන් copy කරගන්න ඕන. ඔයා මෙන්න මේ optimization performance වගේම optimization network ඒ වගේම disable error reporting ඒ වගේම ඔයාට බලා ගන්න පුළුවන් disable print service ඒ වගේම disable fax service ඒ වගේම ඔයාට බලා ගන්න පුළුවන් disable sticky keys ඒ වගේම මේ disable smart screen කියන එක ඔයාට අවශ්‍යතාවයක් නැත්නම් ඔයා කරන වැඩවලට බාධාවක් නැත්නම් ඔයාට පුළුවන් මේක disable කරගන්න. ඒත් එකම ඔයාට බලා ගන්න පුළුවන් යටින් තියෙනවා disk drivers කියලා. ඔයාට පුළුවන් ඒකේ යටතේ තියෙන මෙන්න මේ disable super fetch කියන එක වගේම disable hibernate කියන එක. ඒක disable කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙන මේ apps යටතේ තියෙන disable office telemetry කියන එක. ඒ වගේම disable mozilla firefox telemetry කියන එක. ඉතින් ඔයා mozilla firefox use කරන්නේ නැත්නම් විතරක් ඔයාට පුළුවන් මේක disable කරගන්න. ඒත් එක්කම ඔයාට පුළුවන් disable visual studio telemetry කියන එක on කරගන්න. ඒත් එක්කම ඔයාට යටින් බලා ගන්න පුළුවන් privacy. ඔයාට පුළුවන් මෙන්න මේ දෙකත් මේ privacy එක යටතේ තියෙන මෙන්න මේ දෙකත් switch on කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන මේ Windows 10 කියන එක select කරගන්න. ඊට පස්සේ මෙන්න මේ Windows 10 යටතේ තියෙන මෙන්න මේ settings ටික ඔයා copy කරගන්න ඕනේ. ඉතින් ඒත් එක්කම ඔයාට බලා ගන්න පුළුවන් disable my people කියලා එකක් තියෙනවා. ඔයාට පුළුවන් ඒක disable කරගන්න. ඒත් එක්කම මෙන්න මේ යට තියෙන settings හැම එකක්ම ඔයාට disable කරගන්න වෙනවා. Windows update යටතේ මෙන්න මේ අවශ්‍ය නැත්නම් විතරක් ඔයාට පුළුවන් මේ services disable කරගන්න. ඒත් එක්කම ඔයාට බලා ගන්න පුළුවන් privacy ටික. ඔයාට මෙන්න මේ privacy ටික disable කරගන්න පුළුවන්. ඔයාගේ computer එකට අවශ්‍ය නම් විතරක් disable නොකර තියාගන්න පුළුවන්. ඉතින් ඔයාට ඒත් එක්කම බලා ගන්න පුළුවන් gaming. ඒක යටතේ තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන් enable gaming mode කියලා එකක්. ඔයාට පුළුවන් ඒක switch on කරගන්න. ඒත් එක්කම ඔයාට බලා ගන්න පුළුවන් disable Xbox live කියන එක. එimhe disable game bar කියන එකත් ඔයාට පුළුවන් tools එකේ තියෙන මෙන්න මේ settings දෙකත් switch on කරගන්න. ඒත් එක්කම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා UWP apps කියලා. ඔයාට පුළුවන් මෙතනින් select කරලා ඔයාට අනවශ්‍ය ඒ කියන්නේ අවශ්‍ය නැති apps ටිකක් මෙතනින් select කරලා delete කරගන්න. මෙතන තියෙනවා Windows help කියලා එකක්. දැන් මගේ නෑ මම මොකද කලින් delete කරා manually. ඒක නිසා මෙතනට පෙන්නන්නේ නෑ. ඔයාගේ පෙන්නන්නේ Windows help කියලා එකක්. ඔයාට පුළුවන් ඒක select කරලා uninstall කරලා දාන්න. right ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා startups කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේකෙන් ඔයාගේ computer එක on වෙදි run වෙන applications disable කරලා දාන්න. මම කලින් කරපු නිසා මෙතන මට පෙන්නන්නේ නෑ. ඔයාගේ applications ඇති ඔයාට පුළුවන් ඒ application select කරලා මෙන්න මේ disable කියන button එක click කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඊළඟට තියෙනවා apps කියලා එකක්. ඔයාට පුළුවන් මේ apps කියන එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ application set එකක්. ඉතින් ඔයාට පුළුවන් මේ applications ඕන එකක් select කරලා automatically download කරලා install කරගන්න. ඒත් එක්කම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා cleaner කියලා එකක්. ඔයාට පුළුවන් මේ cleaner කියන එක select කරගන්න. ඒත් එක්කම ඔයාට බලා ගන්න පුළුවන් මේ පැත්තෙන් තියෙනවා temporary files වගේම තව settings ටිකක්. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ ටික select කරගන්න මෙන්න මේ විදිහට. ඒ reporting ඒ වගේම recycle bin ඒ වගේම මෙන්න මේ BSOD කියන එක select කරගන්න පුළුවන්. ඔයා Chrome එක use කරන්නේ නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ Chrome එක select කරලා ඔයාගේ තියෙන මෙන්න මේ data ටික clear කරගන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔයා use කරන්නේ නැති Chrome එක හරි නැත්නම් වෙනත් browsers කීපයක් හරි එකක් හරි select කරලා මෙන්න මේ විදිහට ඒකේ තියෙන data ටික clear කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට select කරලා analyze කියන එක දුන්නාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ files ටිකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයාට පුළුවන් මෙතන clean කරලා
ඒ ෆයිල්ස් ටික රිමූව් කරලා දාන්න. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ping වගේම host කියලා. ඔයාලට පුළුවන් මේකෙන් ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්පීඩ් කරගන්න. ඉතින් මම ඒ ගැන ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම්. ඊට පස්සේ ඔයාලට පුළුවන් රෙජිස්ටර් එකට ගිහිල්ලා මෙන්න මේ enable all කියන එක සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් මේක fix කියන එක ටච් කරගන්න. right. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එක රීස්ටාර්ට් කරගන්න. ඔයාලට කැමති නම් අනිත් settings ටිකත් ඇනලයිස් කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් උටින් තියෙනවා restart and apply changes කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරාට පස්සේ අපේ කම්පියුටර් එක රීස්ටාර්ට් වෙනවා. මෙන්න මේ ඇප්ලයි කරපු settings ටිකත් ඇප්ලයි වෙන ගමන්ම ඉතින් රීස්ටාර්ට් වුණාට පස්සේ අපි බලමු කොහොමද මගේ කම්පියුටර් එකේ performance කොහොමද කලින් තිබිච්ච performance වලට වඩා වෙනසක් තියෙද ගොඩක් improve වෙලාද එහෙම නැත්නම් ඊටත් වඩා අඩු වෙලාද කියලා දැන් අපිට බලා ගන්න පුළුවන්. right මගේ කම්පියුටර් එක මම රීස්ටාර්ට් කරගත්තා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කම්පියුටර් එකේ කොහොමද performance කියලා. ඔයාලට පේනවා ඇති දැන් මගේ කම්පියුටර් එකේ RAM එක use වෙන්නේ 130ක් වගේ පොඩි ප්‍රමාණයක්. ඒත් එකම ඔයාලට බලා ගන්න පුළුවන් disk එක use වෙන ප්‍රමාණය. ඒත් එකම ඔයාලට බලා ගන්න පුළුවන් CPU එක use වෙන්නේ ගොඩක්ම අඩුවෙන්. ඒත් එකම RAM හැමදේම balance වෙලා තියෙනවා. ඒත් එකම ඔයාලට බලා ගන්න පුළුවන් processors ඒ කියන්නේ services ගන්න අඩු වෙලා තියෙනවා. processor speed එක වගේම utilization කියන එක සමානව තියෙනවා. කලින් එකට සමානව තියෙනවා. ඉතින් මගේ experience එක අතින් ගත්තොත් කලින් තිබුණට වඩා ගොඩක් improve වෙලා තියෙනවා මගේ computer එකේ speed එක. ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් try කරලා බලන්න. ඉතින් මේක try කරලා අනිවාර්යෙන් ඔයාගේ experience එකත් comment එකකින් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ computer එකේ GPU එක overclock කරන්න කැමති නම් ඔයාලට පුළුවන් මගේ video එකක් request කරන්න comments වලින් මම අනිවාර්යෙන් එකකට video එකක් අරන් එන්නම්. ඔයාලා කැමති නම් විතරක්. ඉතින් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මේ වගේ videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා. හරි ඉතින් අදට ගිහින් එන්නම් මේ වගේ තවත් video එකකින් තවත් දවසක හමු වෙමු.